මලක් වගේ මලක් යාළු, හරි ලස්සන මලක් යාළු, මලක් වගේ ඉන්නේ යාළු, සමනලයෙක් නේද යාළු. අල්ලන්නට එපා යාළු, තටු ගැලවී රිදෙයි යාළු, ඈතට වී මෙහෙම යාළු, ඒ ලස්සන බලමු යාළු. වැහි බිඳු බිඳු වැටෙනවා, මිදුලේ වතුර පිරෙනවා, හිමින් හිමින් දිය පාරක් මිදුල දිගේ ඇදෙනවා. කඩදාසිය නමනවා, බෝට්ටුවක් හදනවා, වැහි වතුරේ දිය පාරේ බෝට්ටු පා කරනවා. ලිඳෙන් ගඟෙන් එන සිසිල් දියයි, අපේ දිවිය රැක දෙන ජලයයි, බොන්නට නාන්නට උපකාරයි, දිය බිඳ හැම විට හරිම අගෙයි. පා කරමින් නොරු සෙල්ලම් කරමු, පාවෙන ගිලෙනා දේ දැක ගනිමු, පාටක් නැති දිය ගැන තතු සොයමු, පරිසර වැඩ පොත ඉගෙන ගමු. දෑත සෝදලා පිරිසිදු වෙමුකෝ, දසන් පාදලා සිනහ නගමුකෝ, ගුණ පිරි කෑමක් සතුටින් කමුකෝ, ලෙඩ රෝග වලින් වැළකෙමුකෝ. වැසිකිලි පුරුදුත් නිවැරදි කරලා, ගත සිත දෙකමත් සුවෙන් පුබුදාලා, පදනම වැඩ පොත සතුටින් බලලා, ගුණ නැන පිරිදරු පරපුර හදලා. ඕම් ඩ ඕම් ඩ ලල්ලලා. இரண்டு இரண்டு லல்லலா. மூன்று மூன்று லல்லலா. நான்கு நான்கு லல்லலா. ஐந்து ஐந்து லல்லலா. පුංචි දෑතේ ඇඟිලි තුඩට පණක් ලබන්නට, පුංචි ඇසින් අකුරේ හැඩ හොඳින් දකින්නට, පුංචි මනස එකඟ කරන් අකුරු කරන්නට, පදනම වැඩ පොත් පෙළ එයි දිරිය ලැබෙන්නට. විශිෂ්ට සාමාර්ථ උදෙසාම වෙහෙසෙන සිසුන් සඳහා පදනම ප්‍රකාශන.